ග්‍රැෆික් ඩිසයිනර් කෙනෙකුට මේ වෙනකොට දෙස් විදෙස් සෑහෙන ඉල්ලුමක් තියෙනවා. ඒ වගේම විශාල ආදායමක් ගන්න පුළුවන් ෆීල්ඩ් එකක් තමයි ග්‍රැෆික් ඩිසයින් කියන්නේ. ඒක හැම කෙනාම ඉගෙන ගන්න උත්සාහ කරනවා නම් Tamanට ආදායම මට්ටම වැඩි කරගන්න පුළුවන් ෆීල්ඩ් එකක්. ක්‍රියේටිව් විදිහට හිතන්න අවශ්‍ය මිනිස්සු ටිකක් හදන්න ඕන නම් මේ ඉගෙන ගන්න සාම්ප්‍රදායික ක්‍රමය වෙනස් කරන්න ඕනේ. ඒකේ ප්‍රධාන දේ තමයි මානව සම්පත. ඒ කියන්නේ උගන්වන ගුරුවරු අනිවාර්යයෙන්ම වැඩ කරන අය වෙන්න ඕනේ. දැන් සාමාන්‍ය ලංකාවේ අපේ තියෙන දෙයක් තමයි උගන්වන අය වැඩ කරන්නේ නැහැ. වැඩ කරන අය උගන්වන්නේ නැහැ. දැන් Design.lk එකේ අපේ වෙනස්ම දෙයක් තියෙනවා. අපි වැඩ කරන ගමන් තමයි ඩිසයින් ෆීල්ඩ් එකේ එහෙම නැත්නම් ඇඩ්වර්ටයිසින් ෆීල්ඩ් එකේ වැඩ කරන ගමන් තමයි අපි උගන්වන්නේ. ඔයගොල්ලෝ දන්නවා freelancer.com කියලා ලෝකේ ප්‍රබල වෙබ්සයිට් එකක් තියෙනවා. අපිට පුළුවන් මෙහි ඉඳලා පිටරටකට සර්විස් එකක් සප්ලයි කරන්න. ඒ වෙබ්සයිට් එකේ freelancer.com එක ඕස්ට්‍රේලියන් කම්පැනි එකේ මිලියන 7ක විතර සමාජිකයෝ ඉන්නවා. ඒ මිලියන 7ක් විතර වගේ ඇතුළත අපි අපේ ටීම් එක මේ Design.lk ටීම් එකේ ඉන්න හොඳම 100 ඇතුළේ. ඉතින් ඒක ගොඩක් ප්‍රයෝජනවත් වුණා ළමයින්ට. මේ වෙනකොට අපි ආයතනය පටන් අර අවුරුදු කිහිපයක් වෙනවා. ඒ අවුරුදු කිහිපය ඇතුළත ළමයි ගොඩ යන්න. එහෙම නැත්නම් ළමයික සාර්ථක වෙන්න ඒක ගොඩක් ප්‍රයෝජන තුන අපේ අත්දැකීම් ළමයට යන එක. ඒ නිසා ඔයගොල්ලොන්ට හැමෝටම ඉගෙන ගන්න පුළුවන් හොඳ ෆීල්ඩ් එකක්. ඒ වගේම හොඳ ගුරුවරු ටිකක්, ඒ වගේම හොඳ වැඩසටහනක්, හොඳ එක්ස්පීරියන්ස් ඩිසයිනර්ස්ලා ටිකක් ඉන්නවා. ඔයගොල්ලොන්ට අත්දැකීම් බෙදා ගන්න. ඉතින් ඒකින්ද මේක හොඳ වැඩසටහනක් ඔයගොල්ලන්ට සහභාගී වෙන්න පුළුවන් නම්. සෑම දිනෙකටම අධ්‍යයනය කරන්න පුළුවන් විදිහට අපි ක්‍රම 3ක් හදලා තියෙනවා. පාඨමාලාව ක්‍රම 3කින් පවත්වනවා. ඒක පළවෙනි ක්‍රමය තමයි ළමයට පුළුවන් ෆිසිකලි. එහෙම නැත්නම් අපේ Design.lk ආයතනයට ඇවිල්ලා ඉගෙන ගන්න. එතනදී ගොඩක් ලොකු වාසියක් තියෙනවා ළමයාගේ ඩෙවලොප් වෙන්න. හේතුව අපේ ඩිසයිනර්ස්ලාගේ අත්දැකීම් ඒගොල්ලොන් එක්ක ෂෙයා කරගන්න පුළුවන්. ඒගොල්ලොන්ට පුළුවන් දන්න දෙයක් අහගන්න. ඒ වගේ ෆිසිකලි එන කෙනෙකුට ගොඩක් ලොකු පහසුවක් තියෙනවා. සාර්ථක වීමේ සම්භාවිතාවක් වැඩි වෙනවක් තියෙනවා. දෙවනි ක්‍රමේ තමයි අපි ඔයගොල්ලන්ට දැන් ගොඩක් දුර ඉඳලා එන ළමයින්ට ෆිසිකලි එන්න අමාරුයි. අපි ඉන්න ටවුන් එකට එන්න අමාරුයි. ඒ නිසා ඒගොල්ලන්ට අපි ඔන්ලයින් ක්ලාස් එකක් පවත්වනවා. එකම කෝස් එක අපි ඔන්ලයින් ක්‍රමයට Zoom app එක හරහා පවත්වනවා. Zoom might have started as a video conferencing app, but now with team chat, phone, whiteboard, calendar, and other great products, Zoom is bigger than ever. එතකොට රෙකෝඩින් ඔයගොල්ලන්ට Design.lk සයිට් එක හරහා ගන්න පුළුවන්. ගොඩක් දුර ඉඳලා ඉන්න ළමයින්ට ඉගෙන ගන්න හොඳ ක්‍රමයක් තමයි මේ ඔන්ලයින් ක්‍රමවේදය. එකම කෝස් එක එක විදිහට යන්නේ. ඒතකොට අපි ඒකේ ළමයින්ට ප්‍රැක්ටිකල් බලනවා, ඒ වගේම කමෙන්ට්ස් දෙනවා, ඒ වගේ දේවල් ටිකක් තියෙනවා. තුන්වෙනි ක්‍රමය තමයි සමහරක් අයට ෆිසිකලි එන්නත් අමාරුයි, ඒ වගේම ඔන්ලයින් ක්ලාස් එකක ඉන්නත් අමාරුයි එකම වෙලාවක. ඒ වගේ අයට අපි රෙකෝඩින් සිස්ටම් එකකට LMS එකක් කන්ටිනියු කෝස් කියන බටන් එක ක්ලික් කරලා ඔයාට කෝස් එක කන්ටිනියු කරන්න පුළුවන්. ලර්නින් මැනේජ්මන්ට් සිස්ටම් එකක් අපි හඳුන්වා දීලා තියෙනවා Design.lk සයිට් එක හරහා. බොහොම ලස්සනට හදපු පිළිවෙලට හදපු රෙකෝඩින්ස් වීඩියෝ සෙට් එකක්, ඒ වගේම කෝස් මැටීරියල්ස්, ඒ හැම දෙයක්ම ලස්සනට පෙළගස්සලා තියෙනවා. ලෙසන් එක සිලෙක්ට් කරලා එන drop down එකේදී ලෙසන් එකට අදාළ notes, sub lessons වගේම කෝස් මැටීරියල්ස් මේ වගේ බලා ගන්න පුළුවන්. ඒක ඔයාලට self study කරගෙන යන්න පුළුවන්. ඇති වෙන ඕනම ගැටලුවක් ආයතනයට ඇවිල්ලා අහගන්න පුළුවන්. ඒ වගේම call කරලා විසඳ ගන්න පුළුවන්, WhatsApp කරන්න පුළුවන්. අපි ඔයගොල්ලන්ට ඒ සියලු සර්විස් ලබා දෙනවා කිසිම ගැටලුවක් නැතුව. ඔය විදිහට ක්‍රම 3ක් ගන්න පුළුවන්. ඒ ක්‍රම 3ේදීම ඒ ක්‍රම 3ම භාවිතා කරන ළමයින්ට අපි අර LMS එක නොමිලේ ලබා දෙනවා, ඇක්සස් කරන්න පුළුවන්. ඔය විදිහට අපි ක්‍රම 3කින් පාඨමාලාව පවත්වනවා. Design.lk ආයතනයේ එක තේමාවක් තමයි මේ සැමට අධ්‍යාපනය කියන එක. ඒ නිසා තමයි අපි YouTube channel එකක් පවත්වාගෙන යන්නේ. මේ YouTube channel එකේ අපි ගොඩක් දේවල් නොමිලේ උගන්වනවා. කොහොමද අන්තර්ජාලය හරහා සේවාවන් සපයන්නේ කියන එක වගේම ඩිසයින් සම්බන්ධ සමහරක් ගැටලු විසඳලා දෙන එක. ඉතින් අපි ලක්ෂයකට අධික අපේ සිල්වර් බටන් එකක් අපිට ඇවිල්ලා තියෙනවා. YouTube සිල්වර් ප්ලේ බටන් එක අපිට ලැබිලා තියෙනවා. අපි ඒක අන්බොක්ස් කරලා බලමු. ඉතින් ඇත්තට මේ කියන්න ඕනේ මේක තනියෙන් කරපු වැඩක් නෙමේ. මේක Design.lk ටීම් එකම කරපු ලොකු වැඩක්. 2024 මාස 22 තමයි channel එක. ඒ ලක්ෂයකට අධික සමාජික ප්‍රමාණයක් subscribe කරලා තියෙනවා අපේ channel එක දෙස් විදෙස්. ඉතින් ඒ වගේ ලොකු service එකක් අපි නොමිලේ ලබා දෙනවා ඒ YouTube channel කරා. ඒ වගේම අපේ site එකේ තියෙනවා කොහොමද online entrepreneur කෙනෙක්, ඒ කියන්නේ graphic designer කෙනෙක් කොහොමද පිටරට service ආලවි කරන්නේ කියන එක සම්බන්ධව අපි වෙනම නොමිලේ පාඨමාලාවක් පවත්වාගෙන යනවා අපේ Design.lk website එක හරහා. ඒ වගේම තවත් දෙයක් තමයි අපි Design.lk ආයතනයේ සාර්ථකව පාඨමාලාව අවසන් කරපු ළමයින්ට අපේ portfolio page එකක්, ඒ කියන්නේ අපේ Design.lk website එක තුල අපි portfolio page එකක් දෙනවා. ගොඩක් ආයතන මේ වගේ දේවල් කරන්නේ නැහැ. නමුත් අපි ළමයා වෙනුවෙන් කරන්න පුළුවන් උපරිම දේ කරනවා.
ඉතින් හැමෝටම ආරාධනා කරනවා ලියාපදිංචි වෙලා අපේ දුරකථන අංක WhatsApp නම්බර් සරා ලියාපදිංචි වෙලා කතා කරලා අපිත් එක්ක සම්බන්ධ වෙන්න. ඉදිරි වැඩසටහන් වලදී අපි තව දුරටත් ඔයගොල්ලෝම දැනුවත් කරනවා.